සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් ටෙරාක්ලික් YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක්. ඔන්න ඉතින් අද වීඩියෝ එක කතා කරන්නන්නේ ඔයාට රීලෝඩ් දාගන්න පුළුවන් ඇප්ලිකේෂන් එක ගැන. ඉතින් ඔයා හිතන්න ඔයාට දැන් කඩේටම යන්න ඕන රීලෝඩ් දාන්න. නැත්නම් ඔයාගේ හදිස්සිය රෑට හරි කොහොම හරි ඔයාට කඩේට යන්න බැරි ආදිසි අවස්ථාවක ඔයාගේ ෆෝන් එක ඩේටා හරි ඔයාගේ ක්‍රෙඩිට් හරි ඉවරුනා. ඉතින් මෙන්න මේ වගේ අවස්ථාවක ඔයාට මේ ඇප්ලිකේෂන් එක ගොඩක් වැදගත්තේ. ඉතින් එහෙනම් වීඩියෝ එක කලින් මතක් කරන ටෙරාක්ලික් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. පහ රතු පාට subscribe කියලා බටන් එක තියෙන එක පාරක් click කරන්න. ඊට ඇවෙත් notification all කියලා bell icon එකක් තියෙන එකත් මතක තු click කරන්න. ඉතින් මෙන්න මේ ඇප්ලිකේෂන් එක හරහා පුළුවන් ඔයාට gedara ඉඳන්ම reload දාගන්න. ඉතින් මේකේ පොඩි offers සම්බන්ධයෙන් ඉතින් ඔයාට රුපියල් 50ක්ම දෙන්න ඕනේ නැහැ. රුපියල් 40 50 කාඩ් එක 45 වගේ වුණත් මේකේ දාගන්න පුළුවන් offers තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ ඇප්ලිකේෂන් එක වැඩ කරන්නේ කියලා. ඉතින් මේක ගොඩක් වැදගත්තේ ඔයාට ළඟ කඩයක් නැති අවස්ථාවක නැත්නම් ඔයාගේ ක්‍රෙඩිට් හදිස්සි ඉවරුනහම. ඉතින් ඔයාට තියෙන්නේ මම වීඩියෝ එකට ලින්ක් එකක් දානවා මෙන්න මේ ඇප්ලිකේෂන් එකේ. ඉතින් වීඩියෝ එකට දාන ලින්ක් එකෙන් ඔයාට පුළුවන් මෙන්න මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්න. ඉතින් ඇප්ලිකේෂන් නම පේ මාස්ටර්. ඉතින් මම ඇප්ලිකේෂන් ඕපන් කරගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා බලන්න පුළුවන් ඇප්ලිකේෂන් එක ලෝඩ් වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ මෙතනට ඔයාගේ මොබයිල් නම්බර් එක ගහන්න. ඉතින් මම මෙතන මොබයිල් නම්බර් එක ගහ ගන්නවා. ඉතින් මේ දේ ඔයාගේ මොබයිල් නම්බර් එක ගහගන්න. ඉතින් මෙන්න මේ විදිහට මොබයිල් නම්බර් එක ගහලා ඔයාලා පුළුවන් සෙන්ඩ් වෙරිෆිකේෂන් කෝඩ් කියන බටන් එක උඩ ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාලා පුළුවන් මෙතන allow access දෙන්න. ඊට පස්සේ ඕකේ කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාගේ sim එකට මේකට අංක 4 කෝඩ් එකක් එනවා. ඉතින් එන්නේ අංක 4 කෝඩ් එක ආවට පස්සේ ඔයාලා පුළුවන් මෙතන enter කරගන්න ඒ කෝඩ් එක. ඉතින් ඔයාලා බලන්න පුළුවන් මෙන්න මේ දෙන paymaster application හරහා කෝඩ් එකක් ආවා. ඉතින් මෙන්න මේ කෝඩ් එක මම ගහ ගන්නවා දැන්. ඉතින් මෙන්න මේ දේ ඔයාලට පුළුවන් පේ මාස්ටර් එකට දැන් ඔයාලට ආපු මැසේජ් එක ආපු කෝඩ් එක ගහගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට දෙන කන්ෆර්ම් නම්බර් කියන උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ පහසුවෙන් ඔයාලට පුළුවන් ඇප්ලිකේෂන් එක හරහා ලොගින් වෙන්න. ඉතින් මේ ඇප්ලිකේෂන් එක මෙන්න මේ දේ රෙජිස්ටර් වුණා කියලා ඔයාගේ ෆෝන් එකේ රුපියලක්වත් කැපෙන්නේ නැහැ. කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට තියෙන පහසුවෙන් මේකේ ලොගින් වෙන්න. ඉතින් ඔයාලට ඇප්ලිකේෂන් එක ලොගින් වුණාට පස්සේ මෙන්න මේ දේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මුලින් බලන්න පුළුවන් මෙතන තියෙන data. ඉතින් මෙන්න මේ දේ ඔයාලට පුළුවන් data package බලා ගන්න. ඉතින් රුපියල් 25 data package එක ඔයාලට රුපියල් 22750කට වගේ ගන්න පුළුවන්. ඉතින් 49 එක රුපියල් 44710කට ගන්න පුළුවන්. ඉතින් මේක ඇප්ලිකේෂන් එක ගොඩක් වැදගත්තේ. ඉතින් ඔයාගේ සල්ලි ඉතුරු කරගන්න. ඉතින් ඔයා කඩේකට ගිහින් කාඩ් එකක් දානවා. රුපියල් 99 කාඩ් එක රුපියල් 100ක් දෙනවා. ඉතින් තවත් රුපියලකුත් වැඩි වෙනවා. ඉතින් මේකේ 99 කාඩ් එක රුපියල් 89710කට මේකේ 10% ඔෆ් එක හරහා ගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙන්න මේ විදිහට ඇප්ලිකේෂන් ලොග් ඉන් වුණාට පස්සේ බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන ඇඩ් කාඩ් කියලා එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඇඩ් කාඩ් එකට යන්න. ඉතින් මෙතන පුළුවන් ඔයාට ඔයාගේ දැන් ඔයා හිතන්න වගාව තියෙන කාඩ් එකක් මේකට ඇඩ් කරන්න ඕනේ. විසා කාඩ් එකක් හරි මාස්ටර් කාඩ් එකක් හරි කමර්ෂල් බැංක් එකක් හරි ඔයා කැම්පිටීමේ කාඩ් එකක් මේකට ඇඩ් කරන්න. ඉතින් මෙතන කාඩ් හෝල්ඩර් නේම් කියන තැන ගහන්න ඕනේ ඔයාගේ නම. ඉතින් ඔයාගේ නම මෙතන ගහන්න. ඉතින් ඊට පස්සේ කාඩ් නම්බර් කියන තැන ගහන්න ඕනේ ඔයාගේ කාඩ් එක ඉස්සර අංක 16ක අංක තියෙනවා. ඉතින් 42යි 16යි එන්නේ විදිහට පටන් ගන්නවා. නැත්නම් ඔයාගේ අංක එක එක විදිහට තියෙනවා. ඉතින් කාඩ් එක ඉස්සර අංක 16ක් තියෙනවා. ඉතින් එන්නේ අංක 16 තමයි මෙතන ගහන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ එක්ස්පයර් ඩේට් එක ගහන්න ඕනේ මෙතනින්. ඊළඟට CVV කියන්නේ ඔයාගේ කාඩ් එකේ පිටිපස්සේ තියෙනවා අංක 3ක්. ඉතින් එන්නේ සයින් එක ගාව අංක 3ක් තියෙනවා. ඉතින් එන්නේ අංක 3 තමයි මෙතන CV කියන තැන ගහන්න ඕනේ. ඉතින් මෙතන එක්ස්පයර් ඩේට් එකේ මුලින්ම මාසේ ගහන්න. ඉතින් ඊට පස්සේ අවුරුද්ද. ඉතින් ඊට පස්සේ ඇඩ් කාඩ් කියන බටන් එක උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් පහසුවෙන්ම මේකට කාඩ් එකක් ඇඩ් කරගන්න. ඉතින් ඔයාගාව තියෙන කාඩ් එකක් ඇඩ් කරගන්න. ඉතින් මේක බය වෙන්න බෑ. මේක ලංකාව ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේකෙන් ගොඩක් දෙනෙක් යූස් කරනවා. ඉතින් ඔයාලට තියෙන මෙන්න මේ විදිහට කාඩ් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ කාඩ් එක ඇඩ් කරගත්ත පස්සේ ඔයාලා හිතන්න ඔයාට දැන් ඩේටා ඕන නම් ඔයාට තියෙන පළවෙනි ඩේටා කියන ඔප්ෂන් එක උඩ සිලෙක්ට් කරගන්න. ඉතින් මෙන්න මේ ඊට පස්සේ කැමති ඩේටා පැකේජ් එකක් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට තියෙන මෙතන pay කියලා වැටේ. ඊට පස්සේ pay කියන තැන උඩ ක්ලික් කරලා ඔයාට පුළුවන් පහසුවෙන් ඔයාගේ කාඩ් එකෙන් මේකට ගෙවීම් කරන්න.
ඉතින් මෙතන අංක ඉස්සරහ පොඩි පෑනක් වගේ එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ පෑන උඩ ක්ලික් කරලා ඔයාලට පුළුවන් ඔයාගේ මොබයිල් නම්බර් එක වෙනස් කරගන්න. ඉතින් දැන් ඔයා හිතන්න ඔයාට ඕනේ වොයිස් පැකේජ් එකක්. ඒ කියන්නේ නිකන් රීලෝඩ් එක. ඉතින් නිකන් රීලෝඩ් කරනවා මෙතන ඔයාට වොයිස් කියන තැන උඩ ක්ලික් කරගන්න පුළුවන්. ඊටස් ඔයාට මේකෙන් කැමති වොයිස් පැකේජ් එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාට ගන්න පේ කියන බටන් ඇත්තන. ඉතින් පේ කියන බටන් උඩ ක්ලික් කරලා ඉතින් ඒ වෙලාවම ඔයා රීලෝඩ් එක දාපු ගමන් ඔයාගේ ෆෝන් එකට එනවා. ඉතින් ඔයාට ඕනම තැනක ඉඳන් මේක යූස් කරන්න පුළුවන්. ඉතින් ඔයාට හදිසි අවස්ථාවක කාඩ් එකක් ගන්න කඩේට යන්න ඕනේ. කෙලින්ම ඇප්ලිකේෂන් එක ගියා. ඊට පස්සේ ඔයාට ගන්න තියෙන ඔයාගේ මොබයිල් නම්බර් එක ඔටෝ මෙතන සේව් වෙලා තියෙනවා. වෙන නම්බර් එකට ඕනනම් ඔයාට ඒ වෙන නම්බර් එක ගැහුවා. කෙලින්ම වොයිස් පැකේජ් එක ඩේටා පැකේජ් එක සිලෙක්ට් කරා පේ නව් කියන එක ගිහිල්ලා ඔයාට තියෙන මේකෙන් ගෙවීම් කරන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් පහසුවෙන් ඔයාගේ ෆෝන් එක රීලෝඩ් එකක් දාගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට බලන්න උඩින් 317ක් තියෙනවා. ඉතින් මෙන්න මේ 313 උඩ ක්ලික් කරන්න. ඉතින් මෙතන ඔයා කාඩ් එකක් ඇඩ් කරලා පස්සේ මෙතන 313 උඩ ක්ලික් කරලා ඔයාට පුළුවන් මේකේ මෙයාලා ඩේලි පොයින්ට් දෙනවා. ඉතින් මෙන්න මේ පොයින්ට් එකතු කරලා ඔයාට මේ පොයින්ට් හරහා රීලෝඩ් එකක් දාගන්න පුළුවන්. ඉතින් පොයින්ට් 20ක් ඕනේ රීලෝඩ් එකක් දාන්න. ඉතින් පොයින්ට් මේක 200 ගාණක් ඕනේ. ඉතින් මෙතන රුපියල් පොයින්ට් 313ක් කියන්නේ රුපියල් 3යි. ඉතින් මෙතන ඔයා පොයින්ට් එකතු කරගන්න. ඉතින් රුපියල් 20ක් වුණාට පස්සේ ඔයාට ඒ රුපියල් 20 රීලෝඩ් එකක් විදියට ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ දේ තමයි මේ ඇප්ලිකේෂන් හරහා රීලෝඩ් දාගන්න. ඉතින් ඔයාගේ කාඩ් එක ඇඩ් කරලා දාගන්න පුළුවන්. ඉතින් කාඩ් එක ඇඩ් කරන්න බය වෙන්න එපා. ඉතින් කිසිම අවුලක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාට බලන්න පුළුවන් වොයිස් පැකේජ් එකේ මෙතන රුපියල් 50යි කාඩ් එක ඔයාට රුපියල් 45කට ගන්න පුළුවන්. 30ක 27කට ඒ වගේ 100ක රුපියල් 90කට. ඉතින් මේක ගොඩක් ඔෆර් එක වැදගත්. ඉතින් ඔයාට රුපියල් ලාභයක් තියාගෙන කාඩ් එකක් දාගන්න පුළුවන්. ඉතින් මේක වෙනම සර්විස් චාර්ජ් කැපෙන්නේ නැහැ. ඔයාගේ කාඩ් එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ඉතින් බය නැතුව කාඩ් එක ඇඩ් කරලා රීලෝඩ් දාගන්න. ඉතින් මේ වීඩියෝ එක මොනවාරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ වීඩියෝකින් ඉස්සරහට ඉක්මනින්ම හමුවෙමු. හැමෝටම සුබ දවසක්.